මේ පැත්තවල ඉන්නවද බයිසිකලේ තන් රෝදෙන් උස්ස උස්ස යන කොල්ලෝ? නෑ මෙහෙ නැතුව බොහෝ පැතිවල ඉන්නවා එහෙම. සමහරක් එවුන් හාමුදුරුවනේ වීඩියෝ කරනවා ඒවා. මේවා මේ සෙල්ලම් නෙමෙයි මෙතන. මේ අම්මා තාත්තා මාස ගණන් ඇකේ කුසේ හොයාගෙන දහදුක් විඳලා හදපු දරුවෝ. පුදුම විදිහට පොඩි උන් පෙති ගොනවා හාමුදුරුවනේ. පුදුම විදිහට. කොහාටද බණ කියන්නේ? කොහෙ නිවනක්ද? පොඩි උන් අම්මට තාත්තට තෝ කියලා කතා කරන්නේ. දහය පන්තියේ ගෑනු ළමයි. මං ඉස්කෝලේ කියන්නේ හාමුදුරුවනේ අර සිල්වා පාට වතුර බෝතල් වල දාගෙන ඇවිල්ලා රක්කු බොනවා. දහය පන්ති ගෑනු ළමයි. කොල්ලෝ ඉස්කෝලේ ගිහිල්ලා හාමුදුරුවනේ ටොයිලට් එකේ බීඩි කොට උරනවා. මේ අපේ ළමයි පින්නතුනි, මේ ලොකු මිනිස්සු නෙමෙයි. මේ අපේ දරුවෝ. එළිය සමාජයේ පුදුම.